ජර්නල් එන්ට්‍රීස් accounts කරන අපි හැමෝම දන්නවා ජර්නල් එන්ට්‍රීස් කියන්නේ accounts කරද්දී ඉතාම වැදගත් දෙයක්. ජර්නල් එන්ට්‍රි එකක් හරියට දාන්න දැනගන්න එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේ QuickBooks සිස්ටම් එකේ කොහොමද ජර්නල් එන්ට්‍රි එකක් හරියට දාන්නේ කියලා අපි මේ වීඩියෝ එකේ ඉගෙන ගමු. අපි යමු වීඩියෝ එකට. හරි මම දැන් QuickBooks සිස්ටම් එක ඕපන් කරලා තියෙන්නේ. මම යූස් කරන්නේ Intuit QuickBooks Enterprise Solutions Accountant 2018 කියන version එක. මම කියලා දෙන්නම් කොහොමද journal entry එක QuickBooks සිස්ටම් එකේ දාන්නේ කියලා. journal entry module එකට යන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි මේ උඩ තියෙන main menu එකේ මේ accountant කියන menu එකේ තියෙනවා මේ general journal entries කියලා. අපි ඒක click කරලා යන්නත් පුළුවන්. එතකොට අපි මෙන්න මේ විදිය module එකට එනවා. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා මේ company කියන section එකේ තියෙනවා මේ general journal entries ඒ විදිහටම තියෙනවා. ඒක click කරත් අපි මේ window එකටම තමයි එන්නේ. හරි. general entry module එකේ ප්‍රධාන වශයෙන් tab දෙකක් තියෙනවා. එකක් තමයි මේ main කියන tab එක. අනිත් එක තමයි මේ report කියන tab එක. ඉතින් journal entry අපි දාන්න අවශ්‍ය details දෙන්න තියෙන මේ main කියන tab එකේ. එතන ගියාම මුලින්ම අපිට දෙන්න තියෙනවා මෙතන date එක. කවද්ද අපි මේ journal entry දාන්නේ කියලා. හරි මම අද ඔයගොල්ලන්ට මේ සැලරි එන්ට්‍රි එක month end එකේ සැලරි ජර්නල් එන්ට්‍රි දාන විදිය කියලා දෙන්නම්. මේක එක එක කම්පැනි වල වෙනස් වෙන්න පුළුවන්. නමුත් මම සරල විදියක් මම කියන්නේ month end එක. ඒ කියන්නේ මාර්තු 31ට කම්පැනි එම්ප්ලොයිස් ලගේ සැලරි එන්ට්‍රි එක දාන විදිය කියලා දෙන්නම්. මේක මම එක්සැම්පල් එකක් විදියට ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මෙතන අපි මුලින්ම date එක දාන්න ඕන. මේ කවද්ද කියන එක මම month end එකේ දාන හින්දා මම මේ 31st කියලා දැම්මේ. ඊට පස්සේ entry number එක මේකින් සිස්ටම් එකකින් ඔටෝ නම්බර් එකක් තියෙනවා. ඒක ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔකට ටීම් එක රෙෆරන්ස් නම්බර් එකක් තියෙනවා. ඒක දාන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි යට තියෙන ටේබල් එකේ ඉස්සල්ලාම තියෙන accounts කියලා. හරි. මෙතෙන්දී අපි දෙන්න ඕන මොන accounts වලටද debit credit ඒ විදිහට entries යන්නේ කියන එක මෙතෙන්දී අපි දෙන්න ඕන. හරි. මම salary entry එක දාන හින්දා මම ඉස්සල්ලා මෙතන දෙන්නම් basic salary කියන account එක. ඒකට මම 20000ක් debit කරනවා. එතකොට මෙතන මෙමෝ එකක් දෙන්න තියෙනවා. අපි මෙමෝ එක කියන්නේ narration එක සාමාන්‍යයෙන් journal entry එකක් දාලා දෙන narration එක මෙතන දෙන්න පුළුවන්. මම දාන්නම් been accrued the salary for the month of March 2021. හරි. මේ විදිහට අපි narration එක දෙන්න පුළුවන්. ඔයගොල්ලන් කැමති narration එකක් දාන්න පුළුවන්. මේ මම දැන් මේක. ඊට පස්සේ අපි හිතමු මෙතන දෙන්න පුළුවන් allowances. ඒ කියන්නේ සාමාන්‍ය ශ්‍රී ලංකාවේ salaries දෙනකොට basic salary එක දෙනවා. තව allowances දෙනවා. මම ඒකයි මේ allowances කියලා දාන්නේ. සමහර එහෙම නොදෙන companies තියෙන්නත් පුළුවන්. ඊට පස්සේ ඒකට මම debit කරනවා 10000. මම මෙතන automatically 20000 වැටෙනවා. මොකද debit වෙලා දෙහින්ද මේක balance කරනවා 20000 දාලා. අපි ඒක ignore කරලා මෙතන 10000 දුන්නාම ඒක තියෙනවා. මම narration එක මේ හැම එකකටම එකම තමයි දෙන්නේ. ඒක auto copy වෙනවා. හරි. ඊළඟට මෙතෙන් දෙන්න පුළුවන් EPF expense එක. EPF expense එක වෙන්නේ basic salary එකකින් company එක pay කරන්නේ 112ක් 2400ක් වෙනවා. ඊළඟට ETF expense එකට debit වෙන්න ඕන. ETF expense එක වෙන්නේ basic salary එකෙන් 103ක්. ඒ කියන්නේ රුපියල් 600ක් මෙතනදී. එතකොට debit interest එක හරිය. දැන් තියෙන්නේ credit interest එක. EPF payable එකට 120ක් වෙන්න ඕන. basic salary එකෙන් රුපියල් 4000ක් වෙනවා. ඊළඟට ETF payable ඒකට 103යි. ඒ කියන්නේ රුපියල් 600යි. ඊළඟට net salary payable කියන එක. ඒ කියන්නේ net එක. employees ලාගේ අතට අපි දෙන ගානන මෙතෙන් එන්න. basic salary 20000යි allowance 10000යි total එක එනවා 30000ක්. 1000න් 1600ක් employee ගෙන් කපා ගන්නවා EPF වලට 108ක්. ඒක අඩු කරලා 28400ක් එයාගේ අතට යනවා. මේක මම සාමාන්‍ය මේ එක්කෙනෙක්ගේ salary එක base කරලා නිකන් ඔයගොල්ලෝ දාන්න තමයි මේ entry කියලා. හරි මෙන්න මේ විදිහට තමයි journal entry එකක් මූලිකවම දාන්නේ. මෙතන මේ name කියන field එකේ අපි මේ එක්කෙනෙකුට entry දානවා නම් මෙතන එක employee කෙනෙකුට දැම්මම එයාගේ නමක් තියෙනවනේ අපිට select කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ name කියන එක වැදගත් වෙන්නේ accounts payable හරි accounts receivable හරි accounts වලට entry එකක් දාද්දි තමයි මෙතන name එක අනිවාර්යෙන් select කරන්න ඕන. මම ඒ entry එකත් ඔයගොල්ලන්ට දාලා පෙන්නන්නම්. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන මේ debit total එක 33000යි credit total එක 33000යි දෙක balance වෙලා තියෙන්නේ. අපිට දැන් save and new හරි save and close හරි දෙන්න පුළුවන්. මම save and new කියන එක දීලා බලන්නම්. හරි අපිට ගිහිල්ලා entry බලන්න පුළුවන් කොහොමද ඒක record වෙලා තියෙන්නේ කියලා. හරි මේ තියෙන්නේ අපි දාපු entry. මම මේ උඩ tab එකේ මොනවද තියෙන්නේ කියලාත් ඔයගොල්ලන්ට explain කරන්නම්. ඒවා ගොඩක් ඔයගොල්ලන් දන්නේම තමයි තියෙන්නේ මේ මෙතන මේ එකින් එකට යන්න පුළුවන් entry ඊළඟට අලුත් එකක් දානවා නම් මේ new කියන එකකින් save කරන්න පුළුවන් delete කරන්න පුළුවන් copy එකක් ගන්න පුළුවන් memorize කරන්න පුළුවන් ඊට පස්සේ මෙතන අලුත් එකක් තියෙනවා reverse කියලා.
මේකෙන් වෙන්නේ මේ එන්ට්‍රිය තනිකරම අපිට රිවර්ස් කරන්න පුළුවන්. මම ඒක ඔයගොල්ලන්ට වෙන එන්ට්‍රියක් දාලා රිවර්ස් කරලා පෙන්නන්නම්. ඒ කියන්නේ දැනට ඩෙබිට් වෙලා තියෙන එකට ක්‍රෙඩිට් වෙලා ක්‍රෙඩිට් වෙලා තියෙන ඩෙබිට් වෙලා සම්පූර්ණ එන්ට්‍රි රිවර්ස් කරන්න පුළුවන් මෙතෙන්දී. ඊළඟ මෙතෙන්දී print කරන්න පුළුවන්. මේක අවශ්‍ය නම් අපි print කියලා බැලුවොත් එහෙම අපිට අවශ්‍ය නම් මේක print කරලා තියාගන්න sign කරලා අපිට මේ විදිහට journal entry එනවා. මේක print කරලා තියාගන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ එතන තියෙනවා ඕනනම් ෆයිල් එකක් attach කරන්න පුළුවන්. ඊළඟට මේ යටින් පෙන්නනවා මොනවද journal entries කියන list එකක් පෙන්නනවා. දැනට දාලා තියෙන entries වල list එක ඒක අපිට hide කරන්න පුළුවන් මෙතනින්. ඒක පෙන්වන්න ඕන නම් ආයෙත් ඔබවහම show කියන එක පෙන්වුවාම ඒ list එක පෙන්වනවා. ඊළඟට මෙතන තියෙනවා send general journal entries. ඒ කියන්නේ මේ journal entry එක අපිට මේ email කරන්න පුළුවන්. මෙහෙම ගිහිල්ලා අපිට journal entry list එකක්ම දෙනවනේ list එකම මෙහෙම select කරලා මේ entry විතර නෙමෙයි ඔක්කොම select කරලා ඉවරලා අපිට අවශ්‍ය කෙනාට email එකක් දාන්න පුළුවන්. මෙතන report section එකට ගියාම මෙතන තියෙන transaction history කියන එක මෙතෙන්දි මොකොත් වෙන්නේ නැහැ. මොකද මේකට අදාළව වෙන මොන හරි entries ගිහින් තියෙනවා නම් විතරක් මෙතන history එක පෙන්වන්නේ. මෙතන අපි එහෙම දෙයක් නැති හින්දා පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ transaction journal කියන එක. ඒ කියන්නේ ledger එකේ කොහොමද මේ journal එක record වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලන් අපි හිම් බැලුවොත් එහෙම මෙතන තියෙනවා basic salary allowances EPF expense CTF expense මේකට debit මේ ටිකට debit වෙලා මේ කියන payable හරි එතන මම ETF expense account එකම දාලා තියෙන්නේ වැරදීමකින් ඒනට එතෙන් දෙන්න ඕන ETF payable කියන එක දැන් අපි journal එකට ගිහිල්ලා බැලුවොත් මෙතන EPF ETF salary payable මේ තුනට credit වෙලා අනිත් account වලට debit වෙලා තියෙනවා මෙහෙම journal entry බලන්නත් පුළුවන් අපිට. මෙතන තියෙන entry center එක කියන්නේ මෙතනින් බලන්න පුළුවන් ඔක්කොම මෙතෙක් enter කරලා තියෙන ඔක්කොම journal entries ටික report එකක තියෙන මෙතනින් බලන්න පුළුවන්. මේ විදිහට එතකොට report එක එනවා. හරි මම පෙන්නන්නම් මෙතන මේ reverse කියන option එක අපි use කරොත් මොකද වෙන්නේ කියලා. මම මේ reverse කියන එක click කරොත් මේක 6R ඒ කියන්නේ 6 තමයි number තිබ්බේ R කියලා වැටලා reverse වෙලා ඔයගලන්ට පේනවා ඉතින් මේ basic salary allowance CPF ඒවට debit වෙලා තිබ්බා දැන් ඒවා credit වෙලා ඒ වගේ මේ payable එකට credit වෙලා තිබ්බ දැන් ඒවට debit වෙලා සම්පූර්ණ entry එක reverse වෙලා තියෙනවා. ඒ විදිහට අපිට ඒක වෙනම entry එකක් විදිහට යනවා. එහෙම reverse කරන්න පුළුවන්. දැන් මම ඒක save කරන්නේ නැහැ. ඒ විදිහට අපිට entry එකක් දාලා ඒක reverse කරගන්න පුළුවන්. හරි. මම දැන් පෙන්නන්නම් ඔයගලන්ට account receivable හරි account payable හරි account එකට කොහොමද entries දාන්නේ කියලා. අපි මොකක් හරි entry එකක් අපි මම නිකන් දාන්න account receivable එකට customer කෙනෙකුට credit කරනවා 500ක් account receivable එකට credit කරලා bank එකට debit කරනවා කියලා හිතන්න 500ක්. මම මෙතන narration එක මුකුත් දාන්නේ නැහැ. දැන් අපි මෙතන save and new කියලා දෙන්න ගියාම මෙතන කියනවා transaction to account receivable must include a customer. කියන්නේ account receivable එකට entry එකක් දානවා නම් අනිවාර්යෙන් customer name එකක් තියෙන්න ඕන. අපි කොයි customer ටද මේක දාන්නේ කියලා දෙන්න ඕන. අපි මම මෙතන මේ AD materials කියන එක select කරන්න. හරි. දාලා අපි save කරන්න ගියාම එතකොට save කරන්න මේ තියෙන entry එක save කරපු entry එක. අපිට දැන් ඕන customer send එකට ගිහිල්ලා බලන්න පුළුවන් AD materials කියන කස්ටමර්ට අපි දා 500 ජර්නල් එන්ට්‍රි එක වැටලා තියෙනවා. ඒ විදිහට අපිට account receivable කියන එකට එන්ට්‍රි එකක් දානවා නම් අනිවාර්යයෙන්ම කස්ටමර්ගේ නම දාන්න ඕනේ. account payable එකක් එන්ට්‍රි එකක් දැම්මත් ඒ විදිහම තමයි. අනිත් එක තමයි අපිට මේ එකම ජර්නල් එන්ට්‍රි තවත් එන්ට්‍රීස් අපිට දාන්න පුළුවන්. අපිකම නම්බර් එකකට එන්ට්‍රීස් ගොඩක් දාන්න පුළුවන්. අපි හිතමු දැන් මේක එක එන්ට්‍රි එකක් අපි දාපුවා. අපි හිතමු තව electricity payable වගේ එකක් දාන්න ඕන කියලා. electricity එකට debit කරා electricity payable එකට credit කරා. මේ විදිහට narration එකක් දාලා අපිට මේක save කරන්න පුළුවන් එන්ට්‍රීස් කිහිපයක් වුණත් එකම එන්ට්‍රි දාන්න පුළුවන්. ඕන තරම් එන්ට්‍රීස් මෙතන දාන්න පුළුවන්. මූලිකවම ජර්නල් එන්ට්‍රීස් වල ඉගෙන ගන්න තියෙන්නේ මේ දේවල් තමයි. හරි මම හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා මේක. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එක දාන්න. අනිවාර්යයෙන්ම subscribe කරන්න. යාළුවෝ කරුණා ඉන්නවනම් මේ දේ share කරන්න. තව ඉස්සරහට මම ඔයගලන්ට වීඩියෝස් ගොඩක් කරනවා. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.